ඔන්න මම අද අරන් ආවා HTML lesson series එකේ දෙවන lesson එක. ඉතින් මේකදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද HTML වල තියෙන basic tags සහ ඒක කොහොමද අපි ලේසි විදිහකට VS Code එකේ අරගන්නේ කියන එක. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ කලින් වීඩියෝ එකේ අපි හදාගත්ත ෆෝල්ඩර් එකට right click කරලා open with code කියන එකට click කරලා Visual Studio Code එක නැත්නම් VS Code එකේ open කරගන්න එක. open වුණාට පස්සේ ඔයාලට යට බලා ගන්න පුළුවන් go live කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එකට click කරලා අපේ HTML ෆයිල් එකේ preview එක web browser එකේ open කරගන්න ඕනේ. හරි මේ විදිහට මම දෙකම ඕපන් කරගත්තා. මම මේ දෙකම ඩ්‍රැග් කරලා දෙපැත්තට මගේ ස්ක්‍රීන් එකේ දෙපැත්තට දාගන්නවා. හරි. දැන් අපි බලමු මොකද පළවෙනි basic HTML tag එක කියලා. පළවෙනි එක තමයි HTML කියන tag එක. මේක අපි පාවිච්චි කරන්නේ අපේ HTML ෆයිල් එකට හංගවන්න අපි මේ ටයිප් කරන්න යන්නේ HTML codes කියලා. මම මේ විදිහට HTML tag එක ඕපන් කරලා ක්ලෝස් කරගත්තා. අපි ටයිප් කරන හැම කෝඩ් එකක්ම ටයිප් කරන්න ඕනේ මෙන්න මේ HTML කියන tags දෙක ඇතුලේ. ඊළඟට අපිට ඕන වෙන කෝඩ් එක තමයි head කියන tag එක. head සහ body කියන tag දෙක. මේ විදිහට මම head කියන tag එක ඕපන් කරලා ක්ලෝස් කරගත්තා. ඒ වගේම body කියන tag එකත් ඕපන් කරලා ක්ලෝස් කරගත්තා. මොකද මේ head tag කියන්නේ body tag කියන්නේ. අපි අරගත්තොත් අපි head page head එක ඊට පස්සේ යටින් body එක තියෙන. ඒ වගේම web browser එකේ මේ කළු පාට කොටස තමයි head කියන්නේ. ඒ වගේම ඊට යටින් තියෙන සුදු පාට කොටස තමයි body කියන්නේ. අපි මේ head කියන tag එක ඇතුලේ type කරන ඔක්කොම ටික ආයෙත් වෙන්නේ මේ කළු පාට කොටසට සහ body කියන tag එක ඇතුලේ type කරන හැම කෝඩ් එකක්ම අදාළ වෙන්නේ මේ head tag එකට යටින් තියෙන සුදු පාට කොටසේ. දැන් අපි බලමු මම දැන් මේ type කරපු tags ඔක්කොම Visual Studio Code එකේ ලේසියෙන්ම ගන්න පුළුවන් ක්‍රමය මොකක්ද කියලා. මම මේ type කරපු සේරම ටික මකා ගන්නවා. හරි. ඔයාලට keyboard එකේ බලා ගන්න පුළුවන් හර්ෂාදී ලකුණ තියෙනවා. shift එක press කරගෙන හර්ෂාදී ලකුණ type කරලා enter කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මම ඉස්සෙල්ලා type කරපු codes ඔක්කොම සහ ඊට වඩා වැඩිපුරත් codes වගේ මෙතන type වෙලා තියෙනවා. මම මේකෙන් මට ඕන ටික විතරක් තියාගෙන අනිත් ඒවා ටික මකා ගන්න. හරි මේ විදිහට අපිට VS Code එකේ ලේසියෙන්ම HTML වල basic text ටික අරගන්න පුළුවන්. අද වීඩියෝ එකේ මෙච්චරයි කතා කරන්නේ. මේ වීඩියෝ එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොකක් හරි ප්‍රශ්නයක් අහන්න තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මම ඊළඟට අප්ලෝඩ් කරන වීඩියෝස් ඔයාලටම නොටිෆිකේෂන් එකක් දෙන්න එන්න ගන්න. subscribe කියන බටන් එක ක්ලික් කරලා bell icon එක ක්ලික් කරන්න. ඒ වගේම like කරන්න. යාළුවන්ට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා.